හෙලෝ ගයිස්, ඉතින් පටික ගොඩක් කාලයකට පස්සේ ආයෙසරක් පිළිගන්නවා ආසිබ් YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකකට ගෙන ආවේ කෝඩ් බ්ලොක්ස් වල උඩ ටූල් බාර් එක මිසින් වෙලා තියෙන එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මට පේනවා මෙතන උඩ ටූල් බාර් එක නැහැ. අපිට මෙතන රන් කරන්න ඔප්ෂන් එක මොකුත්ම නැහැ. ඉතින් මේක බොහොම සරල දෙයක්. මේකේ කරන්න තියෙන තප්පර ගානක දෙයක්. මෙතන ඔයාලා උඩම පේනවා මෙතන view කියලා ඔප්ෂන් එකක්. එනේ view කියන එකට ගිහලා මෙතන තියෙනවා perspective කියලා එකක්. අන්න එකට ගිහලා දැන් ඔයාගේ සිලෙක්ට් වෙලා ඇති code blocks minimal කියන ඔප්ෂන් එක. ඉතින් මෙතන මගේ ටික් එක හැල්ලා තියෙනවා පෙන්වෙන්නේ නැතුණාට මගේ සිලෙක්ට් වෙලා තියෙන code block minimal කියන එක. ඉතින් ඒක සිලෙක්ට් වෙලා තිබුණාම තමයි මේ විදිහට tool bar එක වැටෙන්නේ නැත්තේ. ඉතින් ඔයාලට පුළුවන් මේක මේ විදිහට code blocks default කියන එකට දාගන්න. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන තියෙන ඔක්කොම ඔප්ෂන් ටික අපිට ලැබෙනවා. ඉතින් අපිට වෙන්දි විදිහටම මේක සාමාන්‍ය විදිහට වැඩ ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට පේනවා දැන් උඩ තියෙනවා රන් කරන්න ඔප්ෂන් එක. මේ ඔක්කොම ටික තියෙනවා. ඉතින් මේක තමයි වීඩියෝ එක. ක්වික් වීඩියෝ එකක්. හැමෝටම සුබදසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ චූටි ක්වික් ටිප්ස් ඔකට ඉස්සරහට ගෙන බලාපොරොත්තු වෙනවා. good luck.